අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද git open source version එක download කරගන්න කියලා. ඒකට ඔයගොල්ලෝ browser එකේ git කියලා search කරාට පස්සේ මේකේ site එක ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් git.com කියලා website එක. ඉතින් මේකේ ඉස්සෙල්ලා මේ website එකේ ඔයගොල්ලෝ git කියන site එකට යන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. එතකොට මේ git කියන්නේ open source control system එකක්. මේක එතකොට අපිට small project handle කරගන්න use කරන්න පුළුවන්. එතකොට මේක key concept and features ගත්තොත් version control ඒ කියන්නේ කිහිප දෙනෙක් එක්ක මේකේ වැඩ කරන්න පුළුවන්. ඒකම ඔයගොල්ලෝ preview එක බලන්නත් පුළුවන්. මේකේ කියන්නේ පෙර back to preview බලා ගන්න පුළුවන්. ඒ වගේම distribution system එකක් තියෙනවා. branch and margin වගේ දේවල් බලා ගන්න පුළුවන්. committing change වලට මේක ගොඩක් use කරනවා. මොකද අපිට code change කරගන්න ඕනවා. මේක කරගන්නත් මේක ගොඩක් පහසුයි. එතකොට දැන් අපි git එක කියන්නේ හොඳ tool එකක් අපිට developer software එකක් කියන්නේ developer software එකක්. ඉතින් ඒක flexible විදිහට වැඩේ කරගන්න easy. ඒකෝද දැන් මේක download කරගන්නේ මෙතන තියෙනවා ඔයගොල්ලන්ගේ OS අනුව download කරගන්න option එකක්. Mac OS එකට ඒ විදිහට Windows OS එකට ඒ විදිහට මෙතන බලා ගන්න පුළුවන්. ඒකෝද මම use කරන Windows ඉතින් Windows එක download කරගන්න. ඒක ක්ලික් කරලා එතකොට ඊට පස්සේ මොන්ට ඔයගොල්ලෝගේ bit range එක අනුව මේක setup කරගන්න පුළුවන්. ඉතින් tan install තියෙනවා. ඊට අමතරව Portable install එක තියෙනවා. ඉතින් මම 64 bit range එකේ standalone installation setup එක download කරගන්නවා මේක විදිහට. එතකොට මේකේ තියෙනවා megabyte 58ක් වගේ range එකක්. මේක download කරගත්තට පස්සේ download to location area හරි ඔයගොල්ලෝ මේ විදිහට බලා ගන්න පුළුවන්. අපි download කරන git file එකේ මේක double click කරලා yes තියෙන install කරගන්නවා. only show a new option මේ next දීලා මෙතන මේ දෙක කොහොමද default තියෙද්දී මේ විදිහට දෙන්න next දෙනවා. මෙතන default item තියෙද්දී next it was select git decided okay next making go default next the scenario මෙතන ආව පස්සේ ඔයගොල්ලෝ මෙතනින් install කියන බටන් එක බලලා install කරගන්න මේක. එතකොට මේ git 2.43.0 කියන version එක තමයි කියන්නේ latest version එක තමයි අපිට මේ download කරලා install කරන්න. හරි එතකොට මේක අපිට install වුණාට පස්සේ මම ඔයගොල්ලන්ට මේක open කරලා පෙන්නනවා. ඔයගොල්ලන්ට රිලීස් නෝට් එකක් විදිහට ඔයගොල්ලන්ට මෙතන මේ වෙබ් බ්‍රවුසර් එකේම මේ වින්ඩෝ එක කොපි කරලා ඉතින් මෙතන ඔයාලට විස්තර බලා ගන්න පුළුවන්. git එක ගැන තවත්. ඒකට මෙතන new features තියෙනවා. එතකොට ඔයගොල්ලන්ට මෙන්න මේ version එක තමයි ගත්තේ දැන් latest version එක. දැන් සිස්ටමේ almost 30 රිලීස් කරපු version එකක්. ඉතින් අපි එතකොට අපිට තවත් window එකක් open වුණා. මේක තමයි git window එක. මෙතන ඔයගොල්ලන්ට පහසුවෙන් කෝඩ් කරගන්න පුළුවන්. අපිට අවශ්‍ය helping code ටික
ටයිප් කරලා අපිට ඩෙවලොප්මන්ට් එක කරගන්න පුළුවන්. හරි එහෙනම් ඉස්සරහට බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඕකේ එහෙනම් thank you වීඩියෝ එක බලුවට. අපි ඉස්සරහට බලමු කොහොමද මේක වැඩ කරන්නේ යූස් කරන්න කියලා. දැන් මගේ වීඩියෝ එකක් දානවා ඔයගොල්ලන්ට අර ටැග් එතකොට ඒක රන් කරද්දි මෙයා වැදගත් වෙනවා. අපි බලමු මෙයා කොහොමද ඒවට යූස් වෙන්නේ වගේ කොහොමද වැඩ කරන්නේ කියලා. එහෙනම් මේ වීඩියෝ එකෙන් හම්බෙමු.